Jaecoo J7 PHEV එකේ ඔයාට ආස හිතන කම්ෆර්ට් ෆීචර්ස් ටිකක් තියෙනවා. අපි බලමු. අපි මුලින්ම බලමු කාර් එකේ easy entry and exit feature එක. කාර් එක ඔෆ් කළාම සීට් එක බැක් එකට ස්ලයිඩ් වෙලා ඔයාට එෆර්ට්ලස් එක්සිට් එකක් දෙනවා. ස්ටාර්ට් කළාම සේව්ඩ් මෙමරි පොසිෂන් එකට ඔටෝමැටිකලි ඇඩ්ජස්ට් වෙනවා. මේ ඔප්ෂන් එකෙන් ඩ්‍රයිවර්ස්ලා තුන් දෙනෙක්ට සීටින් පොසිෂන්ස් ඔයාට සේව් කරගන්න පුළුවන්. ඒත් එක්කම වෙහිකල් එක ඔන් කරලා ඔෆ් කරද්දි හැම වෙලාවෙම ත්‍රී වේ සෙටින් එකෙන් සීට්ස් ඇඩ්ජස්ට් වෙනවා. ෆ්‍රන්ට්, සයිඩ්, කර්ටන් එයාබෑග්ස් අටක්ම එකට වැඩ කරන නිසා ඔයාට ෆුල් 360 ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙනවා. මේ තියෙන්නේ බොස් බටන් ෆීචර් එක. මේකෙන් පුළුවන් රියර් පැසෙන්ජර්ට එයාගේ ලෙග් ස්පේස් වැඩි කරගන්න ඉස්සරහා සීට් එක ඇඩ්ජස්ට් කරගන්න. මේ ෆීචර් එකෙන් පැසෙන්ජර්ට ෆුල් ඩ්‍රයිවිං කම්ෆර්ට් එකක් ගන්න පුළුවන්. ලක්ෂරි කියන්නේ වෙහිකල් එක පෙනුම විතරක් නෙමෙයි. ඔයා ඩ්‍රයිව් කරද්දි ඔයාට ලැබෙන සේෆ්ටි එක, කම්ෆර්ටබිලිටි එක, මේවා තමයි රියල් ලක්ෂරි කියන්නේ. ඉතින් Jaecoo J7 PHEV කියන්නේ රියල් ලක්ෂරි වෙහිකල් එකක්.